Hi, Cooking Spot YouTube channel එකෙන් ඔන්න මං අද අරන් ආවේ බතල වලින් හදාගන්න පුළුවන් රසම රස රෙසිපි දෙකක්. මුලින්ම අපි sweet potato pancake එක හදමු. sweet potato pancake හදන්න මුලින්ම බතල ටික මේ විදිහට හොඳින් හොදලා ගමු. මේ විදිහට හොඳින් හොදගත්තට පස්සේ අපි බතල ටික මේ විදිහට කෑලි වලට කපා ගන්නවා. බතල ටික මේ විදිහට කෑලි වලට කපා ගත්තාම ඉක්මනට තඹ ගන්න පුළුවන්. හැමදාම එකම වගේ කෑම කනවට වඩා මේ වගේ වෙනස් දෙයක් ඉඳලා හිටලා ඔයාලත් හදලා බලන්න. එහෙනම් මේ විදියට බතල ටික තඹ ගමු. ඒ වගේම ලුණුත් එකතු කරනවා. එන්න මේ විදියට ටිකක් වෙලා බතල ටික තඹ ගත්තා. ඊළඟට මෙන්න මේ විදිහට පොතු ටික අයින් කර ගන්න ඕනේ. මේ විදිහට උණුවෙන්ම තීදි පොතු ටික අයින් කරන එක ලේසියි. ඊළඟට අපි පොතු අරගත්ත බතල ටික මේ විදිහට ග්‍රයින්ඩ් එකට එකතු කරනවා. ඊළඟට සීනි ඒ වගේම ලුණුත් එකතු කරනවා. සීනි ලුණු ඔයාලා රස අනුව එකතු කරගන්න. ඊළඟට මේ විදිහට බිත්තරයක් එකතු කරනවා. ඊළඟට මේ විදිහට ග්‍රයින්ඩ් කරමු. මේ මිශ්‍රණයට ඔයාලට කැමති නම් බේකින් පවුඩර් එකතු කරගන්න පුළුවන්. මං ඊළඟට පාන් පිටි ටිකක් එකතු කරගත්තා. පාන් පිටි එකතු කරලා මේ විදිහට බතල ටිකත් එක්ක හොඳින් කලවම් කරගන්නවා. ඊළඟට වතුර ටිකකුත් එකතු කරගත්තා. මේ මිශ්‍රණය ගොඩක් උකු ගතියයි. ඒ නිසා මම වතුර එකතු කරගන්නවා. මේ විදිහට ඔයාලට දිය ගතිය අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න පුළුවන්. මම නම් වතුර තමයි එකතු කරගත්තේ. ඔයාලට කැමති නම් ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නත් පුළුවන්. මේක ටිකක් ඇලෙන්න බලනවා. ඒ නිසා තෙල් ටිකක් වැඩියෙන් එකතු කරගන්න. ඊළඟට මෙන්න මේ විදිහට මම පෑන් එකට දාගත්තා. මේ තියෙන්නේ අපි හදාගත්ත පෑන් කේක් එක. ඇත්තටම හරිම සුවඳයි. ඒ වගේම හරිම සොෆ්ට් එකට තියෙනවා. ඊළඟට කීතොල් පෑන් ටිකකුත් එකතු කරගත්තා. එහෙනම් ඔයාලත් මේ විදිහට බතල රෙසිපි එකක් හදලා බලන්න. ඊළඟට මං හදන්න යන්නේ sweet potato spread එක. මෙන්න මේ විදිහට අවුමිරිස් ටිකක් හොඳටම හීනි වෙන්න කපා ගන්නවා. ඊළඟට ලුණු ටිකකුත් කපා ගන්නවා. ලුණු ටිකත් මේ විදිහට චූටි හැඩයට කපා ගන්නවා. ඊළඟට මේ පොඩි කරගත්ත බතල එකට බටර් ටිකකුත් එකතු කරගත්තා. ඒ වගේම ලුණු අමු මිරිසත් එකතු කරනවා.
දැන් මෙන්න මේ විදිහට හොඳින් පොඩි කරලා මම ලුණු ටිකක් එකතු කරගත්තා. ඒ වගේම ගම්මිරිස් ටිකකුත් එකතු කරගත්තා. ලුණු ගම්මිරිස් ඉතින් ඔයාලා රස අනුව එකතු කරගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත රසම රස ස්වීට් පොටෑටෝ ස්ප්‍රෙඩ් එක. මෙන්න මේ විදිහට තමයි මම ස්වීට් පොටෑටෝ ස්ප්‍රෙඩ් එක හදාගත්තේ. ඒක පාන් වලට ගාලා දැන් රස බලන්න තමයි යන්නේ. ඇත්තටම ඉතින් සෑන්ඩ්විච් වගේම තමයි මේක. ඔයාලත් එහෙනම් මේ වගේ රෙසිපි බලන්න අපේ cooking spot YouTube channel එක subscribe කරලා තියාගන්න.